අයිබෝන් ඔන්න වෙනද වගේ අපි අද ට්‍රැවල් ලොග් එක පටන් ගත්තා. ඉතින් අද අපි යන්නේ කුඩු? අද අපි යන්නේ ඇබඩීන්. ඇබඩීන් නැල්ල. ඉතින් අඩි 322ක් උස සුපිරි ඇල්ලක් බලන්න යන්නේ. ඉතින් වැඩි කතාව අවශ්‍ය නැහැ නේ. දැන් වෙලාව කීයද? දැන් වෙලාව 9:00 හරි. උදේ 9:00 තමයි ඔන්න අපි ගෙදරින් එළියට එන්නේ. එහෙනම් අපි යමු නේද? ඔව් අනිවාර්යෙන් අද වීඩියෝ එකත් ගෙදරන්න කියලා ගොඩක් ආදිරි මතක් කරනවා. මොකද මේ ගොඩක් කට්ටිය අහලා තිබ්බනේ ඇබඩීන් ගැන. අනිවාර්යෙන් මේ තව දෙයක් මතක් කරන්න. subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එක ටාං ගාලා ගහලා තියෙන. ඒකට තමයි අපේ notifications ඉසනින් ගේන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් පියා. එහෙනම් ඇඳිලින අපිත් එක්ක. ඔයා යන්න මම මේ ගලවන් එන්න. ඇබඩීන් දියඇල්ල කියලා කියන්නේ ලංකාවේ තවත් සුන්දරම දියඇල්ලක්. ගිනිගත් හේන ප්‍රදේශයේ පීඨා තිබෙන මේ දියඇල්ල සම්බන්ධ වෙලා තියෙන්නේ කෙහෙල්ගමුවට. ඒ වගේම මීටර 88ක් උසයි. අඩි වලින් කිව්වොත් අඩි 322ක් උසයි. නුවරඑළිය දිස්ත්‍රික්කයට තමයි මේ දියඇල්ල අයිති වෙන්නේ. හැම සුන්දර කතාවකම අසුන්දර කතාවකුත් තියෙනවානේ. ඇබඩීන් දියඇල්ලේ අවුරුද්දට එක්කෙනා බැගින් බිලි ගන්නවා කියලා ගමේ අය කියනවා. ඉතින් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේකේ ලොකු වැලි තීරයක් තියෙනවා. ඉතින් ඔයාලා නාන්න වගේ යනවා නම් කොයිම වෙලාවකවත් ඒ වැලි තීරය පාවිච්චි කරන්න එපා නාන්න. මොකද ගොඩක් අය කියන්නේ ඒ වැලි හිටපු ගමන් කඩාගෙන බහිනවා කියලා. ඉතින් සමහර වෙලාවට මේකෙන් බිලිගන්න මිනිස්සු කැලණිගඟෙන් මතුවෙනවා කියලා ගොඩක් අය කියනවා. හැබැයි ඒක ප්‍රායෝගිකද කියලා නම් කියන්න අමාරුයි. මොකද ඇබඩීන් දියඇල්ල පුරාවටම ගල් තමයි තියෙන්නේ. වෙයි වැඩි කාලයකට තමයි ඒකේ ලස්සන වැඩි. ඒ වගේම භයානකත්වය ගොඩාක් වැඩි වෙන්නේ.